අයිබෝවන් දුවේ පුතේ අපි අද සාකච්ඡා කරන්න යන්නේ ජීව විද්‍යා විෂය නිර්දේශයේ 7 වෙනි එකකේ පුනරීක්ෂණ වැඩසටහන 7 වෙනි එකකේ පිළිබඳව දැන් ඔබට මම හිතනවා හොඳ දැනුමක් ඇති අපි බලමු ඒකේ පුනරීක්ෂණ එහෙම නැත්නම් ප්‍රශ්න කීපයක් සාකච්ඡා කරලා අද දවසේ පළවෙනි ප්‍රශ්නය වර්ණදේහවල ව්‍යුහික නිර්මාණය කියන්නේ කුමක්ද යනු කුමක්ද වර්ණදේහවල ව්‍යුහික නිර්මාණය කියන්නේ ශූන්‍යෂ්ටික සෛලයක නැෂ්ටියේ හෝ ප්‍රඥෂ්ටික සෛලයක සෛල ප්ලාස්මයකද ඒගොල්ලන්ට නැෂ්ටියක් නැහැ නැෂ්ටික ප්‍රදේශයේ එහෙම නැත්නම් අපි කියනවා නියුක්ලියෝඩේ DNA අණු සකස් වී ඇති ආකාරය. මොකද ඔයගොල්ලෝ දන්නවා සෛලයක විශාල DNA ප්‍රමාණයක් තියෙනවා. ඒ DNA අපි සකස් කරගත්තේ නැත්නම් ඒක ඇසුරුමක් කරගන්න ඕනේ නැත්නම් ඇත්තටම ඒක ලොකු ඉඩක් යනවා. දෙවෙනි ප්‍රශ්නෙට යන්. දෙවෙනි ප්‍රශ්نين කියන්නේ ඔයගොල්ලෝ දන්නවා මේ සෛලයක පවතිනවා මේ DNA ක්‍රොමැටින් විදියට. මේකේ ක්‍රොමැටින් ආකාර දෙකක් තියෙනවා. ඒතර අපි බලමු මේ දෙක අතර තියෙන වෙනස්කම් සහ ඒවා මොනවද කියලා. ඒතර ක්‍රොමැටින් ආකාර දෙක අපි බලමු. යූක්‍රොමැටින් සහ හෙටරොක්‍රොමැටින්. යූක්‍රොමැටින් සහ හෙටරොක්‍රොමැටින්. ඒතර මේ දෙක අතර තියෙන වෙනස්කම ගත්තහම යූක්‍රොමැටින් තමයි සක්‍රීය ජාන විශාල සංඛ්‍යාවක් තියෙනවා. ඒ කියන්නේ ඒවා පොලිපෙප්ටයිඩ් සඳහා කේතසපයනවා. නමුත් හෙටරොක්‍රොමැටින් වල තියෙන්නේ අක්‍රීය ජාන එකත් සුළු ප්‍රමාණයක්. අනික එක යූක්‍රොමැටින් ලිහිල් ඇහිලා තියෙන්නේ හෙටරොක්‍රොමැටින් තදින් ඇසිරිලා තියෙනවා. ඒ වගේම යූක්‍රොමැටින් මං කිව්වා ප්‍රතිලේඛනයේදී සක්‍රීයයි. නමුත් හෙටරොක්‍රොමැටින් ප්‍රතිලේඛනයේදී අක්‍රීයයි. ඊළඟට අපි බලමු දැන් ඕගොල්ලන්ට මතකයි අපි කිව්වා DNA වල ව්‍යුහක නිර්මාණයේ විවිධ මට්ටම් තියෙනවා. එයින් එකක් තමයි නියුක්ලියෝසෝම කියන්නේ. අපි දැන් බලමු නියුක්ලියෝසෝමයක් කියන්නේ මොකක්ද? නියුක්ලියෝසෝමයක් කියන්නේ DNA දිත්ත හේලික්සය හිස්ටෝන් ප්‍රෝටීන. ඔයගොල්ලෝ දන්නවා DNA හිස්ටෝන් ප්‍රෝටීන වටා එතිලා යන්නේ. ඒතර හිස්ටෝන ප්‍රෝටීන 98ක සංකීර්ණයක්. වටා එතිලා ඇතිවන ශූන්‍යෂ්ටික වර්ණදේහයක ව්‍යුහ සංවිධානයේ මූලික මට්ටම. මූලික මට්ටම. ඒතර අපි මේ මට්ටම් වල අවසානයේදී මේ වල ප්‍රමාණයන් අරගෙන ඊට පස්සේ අනුනන වර්ණදේහය දක්වාම අපි මට්ටම් ගැන කතා කරනවා. ඒතර අනුනන වර්ණදේහක විශ්කම්බය අපි සාමාන්‍යයෙන් ගන්නේ නැනෝමීටර්ස් 1400යි. දැන් අපි බලමු මේකේ දල සැකැස්ම. දැන් මේකේ මේ පෙන්눔 කරලා තියෙනවා අර විව සංවිධානයේ විවිධ මට්ටම්. ඒතර පළවෙනි මට්ටම තමයි මෙන්න මේ නියුක්ලියෝසෝම. ඒ කියන්නේ හිස්ටෝන් ප්‍රෝටීන 98ක් වටා DNA දිත්ත හෙලික්සේ ඇතීමෙන් ඇතිවන පබළු වැනි විව. එතන දෙවෙනි මට්ටම එක ගත්තාම මේ පබළු වැනි විහුව තව තවත් ඇසිරිලා හදනවා ක්‍රොමැටින් තන්තුවා. ඊට පස්සේ ඊළඟ මට්ටමේදී තුන්වෙනි මට්ටමේදී ඒක අර ප්‍රෝටීන් එකට සම්බන්ධ වෙලා ප්‍රෝටීන් ස්කැෆෝල්ඩ් එකකට සම්බන්ධ වෙලා හැදෙනවා විහුවය. ඊට පස්සේ අවසානයේදී තමයි යූක්‍රොමැටින් එහෙම නැත්නම් අපි කියනවා ක්‍රොමැටින් එකක් හදනවා. ඒකට අපි සාමාන්‍යයෙන් දෙන්නේ කියන අණු වර්ණ දේහයක්. ඒක නැනෝමීටර් 700යි. ඒතර අණු වර්ණ දේහ කියන්නේ ඇත්තටම අපි දන්නවා විභාජනය DNA ප්‍රතිවලිත වීමෙන් පස්සේ මේ සෑම වර්ණ දේහයකටම වර්ණ දේහංශ දෙකක් තියෙනවා. එතකොට ඒකේ සම්පූර්ණ විශ්කම්බය 1400යි නැනෝමීටර්ස්. ඒතර අපි අහපු ප්‍රශ්න දෙකටම උත්තරය මම හිතනවා මේ පින්තූරයෙන් පැහැදිලි වෙනවා. ඊළඟට අපි බලමු පස්වෙනි ප්‍රශ්නය. පස්වෙනි ප්‍රශ්නය තියෙනවා ඔයගොල්ලන්ට මේ රූප සටහන ගොඩක් පුරුදු ඇති. DNA ප්‍රතිවලිත ක්‍රියාවලිය පෙන්වන රූපයක් මේ තියෙන්නේ. ඒතර ඒකේ මේ මම නම් කරලා තියෙනවා විවිධ වූ එන්සයිම සහ විවිධ ප්‍රෝටීන වර්ග. දැන් මේවා ඔයගොල්ලෝ දැනගන්න ඕනේ මොනවද මේවා නම් කරන්නයි ඒවල කාර්යභාරයයි. ඒතර අපි බලමු මෙන්න මේකේ ABCDEFG කියන ඒ ප්‍රෝටීන හෝ එන්සයිම ඔයගොල්ලෝ නම් කරලා ඒවල කාර්යභාරය. දැන් අපි ඊළඟ රූප සටහනේ පෙන්වනවා මේකේ පිළිතුර. ඒතර ඔයගොල්ලෝ දන්නවා ඒ කියන්නේ තනිදාම බැඳුම් ප්‍රෝටීන. නැත්නම් අපි කියනවා SSB ප්‍රෝටීන කියලා. ඊළඟට B හෙලිකේස්. C කියන්නේ ටොපොයිසමරේස්. D කියන්නේ ප්‍රයිමේස්. E කියන්නේ DNA පොලිමරේස් 3. ඊළඟට F කියන්නේ DNA පොලිමරේස් 1. G කියන්නේ DNA ලයිගේස්.
එතකොට නම් කිරීම මම මේ රූප සටහනි කරලා තිනවා. දැන් එක එකක කාර්යභාරය අපි බලමු. පළවෙනි එක තනි දාඹ බැඳුම් ප්‍රෝටීන. SSB ප්‍රෝටීන. ඒක තමයි දැන් ඔයගොල්ලෝ දන්නවා ඩිත්ත හෙලික්සේ දිග ඇරෙනවා. දිග ඇරුණාට පස්සේ ආපහු මේක සර්පිල වෙන්න නැති වෙන්න තියාගන්න ඕනේ. ඒක කරන්නේ විවෘත වූ තනි දාඹ නැවත යුගල් වීම වළක්වීම තමයි මේකෙන් කරන්නේ. තනි දාඹ බැඳුම් ප්‍රෝටීන. ඊළඟට දෙවෙනි එක තමයි හෙලිකේස් මං කිව්වා. ඔයගොල්ලෝ දන්නවා ඔයගොල්ලෝ නිතරම අහලා තියෙන එන්සයිම් එකක්. මේක තමයි හයිඩ්‍රජන් බන්ධන බිඳ බිඳ. ඒ කියන්නේ සර්පිලයේ දිග ඇල්ල හයිඩ්‍රජන් බන්ධන බිඳිමින් DNA ද්විත්ව හෙලික්ස්රය දිග හැරීම. ඊළඟට C කියන්නේ ටොපොයිසොමරේස්. ටොපොයිසොමරේස් කියන්නේ තනිදාම DNA ස්ථායි කිරීම. මොකද ඔයගොල්ලෝ දන්නවා දැන් සර්පිලයක දැන් අපි ලණුවක් උනත් ගත්තාම කඹයක් ගත්තාම ඒක අපි දිග අරිනකොට ඒක අරින්න හදනකොට ඉදිරියෙන් ඒක මේ ගුලි වෙන්න බලනවා. එහෙම නැත්නම් ආපහු පුඩු වගේ හැදෙන්න බලනවා. එතකොට ඒක කරදරයක් තමයි මේ ප්‍රතිවලිතයට. එහෙම නැත්නම් මේ DNA හෙලිකේස් වල ක්‍රියාවට. ඒ නිසා මේ ටොපොයිසොමරේස් කරන්නේ ඒ තත්ත්වය මග ඇරලා ඒ වයිරින් කපලා අවශ්‍ය විදියට ආපහු සැරයක් සම්බන්ධ කරලා දෙනවා. ඊළඟට ප්‍රයිමේස්. ප්‍රයිමේස් කියන්නේ ඇත්තටම RNA මූලිකයේ නිපදවා DNA සංශ්ලේෂණය ආරම්භ කිරීම. මොකද DNA පොලිමරේස් වල ක්‍රියාව ආරම්භ කරන්න අනිවාර්යයෙන්ම ප්‍රයිමේස් අවශ්‍යයි. කියන්නේ අපි ගත්තොත් මූලිකයක් ඕනේ. ඒතර මූලිකයේ සංශ්ලේෂණය කරන්නේ ප්‍රයිමේස් මගින්. ඊළඟට E කියන්නේ DNA පොලිමරේස් 3. ඒකෙකදී කියන්නේ ඒක තමයි ඇත්තටම අලුත් න්‍යූක්ලියෝටයිඩ් සංශ්ලේෂණය කරලා දෙන්නේ DNA අච්චුව මත. ඒ කියන්නේ තනි අච්චුව මත දෙපැත්තට උනාට පස්සේ ඒ මත අනුපූරක න්‍යූක්ලියෝටයිඩ් එකතු කරලා 5-3 දෙක يعني 3 වෙනි අන්තයට තමයි න්‍යූක්ලියෝටයිඩ් එකතු කරන්නේ දිශාව ඔස්සේ නව DNA දාමය සංශ්ලේෂණය වෙනවා. එතකොට DNA පොලිමරේස් කියලා එකක් තියෙනවා. ඒ තමයි RNA මූලිකය ඉවත් කරනවා. මොකද අපි දන්නවා ප්‍රමාදී දාමයේදී RNA මූලිකය කීපයක් එකතු වෙනවා. එතනදී RNA න්‍යූක්ලියෝටයිඩ් තියෙන්නේ මේවා අස් කරන්න ඕනේ. ඒක කරන්නේ මේ DNA පොලිමරේස් එකමගි. ඊළඟට DNA ලයිගේස් කරන්නේ මේ ප්‍රමාදී දාමයේදී ඔයගොල්ලෝ දන්නවා ඔකසාකි කොටස් විදියට. එහෙම නැත්නම් DNA කොටස් විදියටයි සංශ්ලේෂණය වෙන්නේ. ඒතර මේවා යා කරන්න ඕනේ. හිදස් අතෑරලා මේවා යා කරන එකට සම්බන්ධ වෙන්නේ DNA ලයිගේස්. එතකොට ප්‍රමාදී දාමයේ ඔකසාකි කොටස් අතර හිදස් මුද්‍රා තැබීම තමයි DNA ලයිගේස් වල ක්‍රියාකාරීත්වය විදියට අපි ගන්නෙ. එතකොට මේ එන්සයිම සහ ප්‍රෝටීන ඒවාගේ කාර්යභාරය ඉතාමත් වැදගත්. ඔගොල්ලෝ මේ සම්බන්ධයෙන් වැඩි අවධානයක් යොමු කරන්න මේක සමහර විට විවගත රචනා ප්‍රශ්න පත්‍රයක හෝ එහෙම නැත්නම් අපි ගත්තොත් එහෙම බහුවන් ප්‍රශ්න පත්‍රවලුණත් බහුලව අහන්න පුළුවන් දේවල්. ඊළඟට අපි බලමු ප්‍රඥාෂ්ටික DNA ප්‍රතිවලිතය සහ ශූන්‍යෂ්ටික DNA ප්‍රතිවලිතය අතර වෙනස්කම් දෙකක්. දැන් මෙතන ඇත්තම ඔයගොල්ලෝ දන්නවා මේ ප්‍රඥාෂ්ටික DNA ගත්තහමයි ශූන්‍යෂ්ටික DNA ගත්තහමයි පොඩි වෙනස්කමක් තියෙනවා. බොහෝ දුරට සමානයි. නමුත් පොඩි වෙනස්කම් කීපයක් තියෙනවා. මොකද ඔයගොල්ලෝ දන්නවා ප්‍රඥාෂ්ටික DNA වල එක කුඩා DNA අණුවක්. නමුත් ශූන්‍යෂ්ටික එහෙම නෙමෙයි ගොඩාක් දිග DNA අණු. ඒතර මේ වල වෙනස්කම් මොනවද කියලා. මම මෙතන දෙකක් සඳහන් කරලා තියෙනවා. දැන් ප්‍රඥාෂ්ටික DNA ප්‍රතිවලිතයේදී ආරම්භක ස්ථාන එහෙම නැත්නම් අපි කියනවා ori 1යි තියෙන්නේ. නමුත් ශූන්‍යෂ්ටික DNA ප්‍රතිවලිතයේදී ආරම්භක ස්ථාන කීපයක් නැත්නම් රාශියක් තියෙන්න පුළුවන්. ඒ වගේම ප්‍රඥාෂ්ටික DNA ප්‍රතිවලිතයේ නොනවත්වා සිදු වෙනවා. නොනවත්වා කියන්නේ යාලගේ බාහිර පරිසරයේ තියෙන සාධක මත DNA ප්‍රතිවලිත වේගය. එහෙම නැත්නම් DNA සංශ්ලේෂණ වේගය වේගවත් වෙනවා. ඒ කියන්නේ හොඳ සාධක තියෙනවා නම් ඒ කියන්නේ සුදුසු සාධක තියෙනකොට ඒක නොනවත්වා දිගින් දිගටම සිද්ධ වෙනවා. දැන් ඔයගොල්ලෝ දැකලා ඇති සාමාන්‍යයෙන් අපි වගා මාධ්‍යයක බැක්ටීරියා හෝ මොකක් හරි සාම්පලයක් දැම්මහම අපිට දවස් දෙක තුනකින් ගහණය දෙගුණ තෙගුණ වෙලා බලා ගන්න පුළුවන්. ඒක මොකද ඒගොල්ලෝ ඉක්මනට DNA ප්‍රතිවලිතය සිදු කරනවා. නමුත් ශූන්‍යෂ්ටික සෛලවලදී ඇත්තටම සෛල චක්‍රයේ S අවධියේදී විතරයි DNA ප්‍රතිවලිතය වෙන්නේ. එතකොට ඒක තමයි එක දෙවෙනි වෙනස්කම. හත්වෙනි ප්‍රශ්නය ඉන්ට්‍රෝන සහ එක්සෝන අතර වෙනස්කම. දැන් ඔයගොල්ලෝ අහලා තියෙනවා ඉන්ට්‍රෝන සහ එක්සෝන ගැන පොඩි සඳහනක් තියෙනවා ඔයගොල්ලන්ට තුන්වෙනි එකේ ජෛව විද්‍යාවේ පාඩමේ. එතන අර අධිරාජධානී අතර වෙනස්කම් කියද්දී
දැන් අපි බලමු මේක මේ අනුක මට්ටමේ සිදුවීමක්නේ. දැන් ඔයගොල්ලෝ දන්නවා අපේ නැෂ්ටියේ තියෙන සමහර වර්ණ දේහවල තියෙන සමහර ජාන ගත්තහම ඒව කේත වෙන්නේ නැහැ. කේත වෙන්නේ නැහැ කියන්නේ පොලිපෙප්ටයිඩ්ස් සඳහා කේත වෙන්නේ නැති ඒවා තියෙනවා. ඒ වගේම වැඩිපුර තියෙන්නේ වැඩිපුර තියෙන්නේ ඇත්තටම කේත නොවන ජා. ඊළඟට අනිත් ඒවා තමයි කේත වෙන ජාන, කියන්නේ පොලිපෙප්ටයිඩයක් සඳහා කේත වෙනවා. එතකොට මේ දෙක අතර වෙනස්කම විදිහට අපිට ගන්න පුළුවන් වෙන්නේත් ඒ කතත් ඒ සිද්ධවීමම තමයි. ජානයක පොලිපෙප්ටයිඩය සඳහා කේතේ නොසපයන නියුක්ලියෝටයිඩ් අනුපිළිවෙල තමයි අපි කියන්නේ ඉන්ට්‍රෝන කියලා. එතකොට මේවා තමයි ඇත්තරම ශූන්‍යෂ්ටික වර්ණ දේහවල වැඩිපුර තියෙනවා කියලා කියන්නේ. කේතේ සපයනේවට අපි කියනවා එක්සෝන කියලා. ඊළඟට අපි බලමු මේ තියෙන්නේ ඇත්තටම මම මේ රූපසටහන පෙන්වන්නේ ඔයගොල්ලන්ට ශූන්‍යෂ්ටික වර්ණ දේහයක ජාන. ඒ කියන්නේ අපි ගත්තොත් ජාන ප්‍රකාශනයේ පියවර දෙකෙන් පළමු පියවර තමයි ප්‍රතිලේඛනය. එතකොට මේ ප්‍රතිලේඛනයේදී ඔයගොල්ලෝ දන්නවා DNA තොරතුරු, එහෙම නැත්නම් DNA වල තියෙන ප්‍රවේණික තොරතුරු mRNA අණුවක භෂ්ම අණුපිළිවෙලක් බවට ඉස්සෙල්ලම පිටපත් වෙන්නේ. එතකොට පිටපත් වෙනකොට මේ දෙකම පිටපත් වෙනවා. ඒ කියන්නේ ඉන්ට්‍රෝනත් පිටපත් වෙනවා, එක්සෝනත් පිටපත් වෙනවා. ඉතින් ඒ නිසා මෙතනදී අපි දැන් පරිවර්තනීය පියවරට යන්න කලින් මේ mRNA එකේ තියෙන ඉන්ට්‍රෝන ඉවත් කරන්න ඕනේ. එතකොට ඒ සඳහා යම් යම් එන්සයිම සහභාගී වෙලා මේ mRNA ධාමය නැෂ්ටියෙන් පිට වෙන්න කලින් මේකේ තියෙන ඉන්ට්‍රෝන අස් කරලා හදා ගන්නවා එක්සෝන වලින් පමණක් සමන්විත mRNA එකක්. ඒක තමයි රයිබෝසෝමයට ගිහිල්ලා සම්බන්ධ වෙන්නේ ප්‍රකාශනය සඳහා. එතකොට මේ පෙන්눔 කරලා තියෙන්නේ එවැනි රූප සටහනක එක හැදෙන ආකාරය. ඊළඟට අපි බලමු 8 වෙනි ප්‍රශ්නේ, ජාන ප්‍රකාශන, ජීන් එක්ස්ප්‍රෙෂන්. ඇත්තටම ජාන ප්‍රකාශනය කියන්නේ අපි දන්නවා අපේ නැෂ්ටි, ඒ කියන්නේ නැෂ්ටි DNA යම්කිසි ආකාරයකට ඇසිරීලා තියෙනවා. DNA වල තමයි සම්පූර්ණ ප්‍රවේණික තොරතුරු තියෙන්නේ. එතකොට ඒකට අදාළව යම්කිසි කෘත්‍ය අනුගත ජාන නිපැයුමක් හරි ජානයකින් නිපැයුමක් ප්‍රොඩක්ට් එකක්. එතකොට මේකෙදී ප්‍රකාශනය කියන්නේ ජාන තුල ගබඩා වී ඇති තොරතුරු. ඔයගොල්ලෝ දන්නවා තොරතුරු ගබඩා වෙලා තියෙන්නේ නයිට්‍රජනීය භෂ්ම අණුපිළිවෙලක්, එහෙම නැත්නම් නියුක්ලියෝටයිඩ් අණුපිළිවෙලක් ලෙස. එතකොට මේකෙන් කෘත්‍යානුගත ජාන නිපැයුමක් සෑදීමට භාවිතාවන ක්‍රියාවලිය. ඊළඟට අපි බලමු 9 වෙනි ප්‍රශ්නය, පොලිපෙප්ටයිඩ හැර ජානවල අවසාන ඵල දෙකක්. පොලිපෙප්ටයිඩ හැර ජානවල අවසාන ඵල තමයි සාමාන්‍යයෙන් RRNA සහ tRNA. අපිට මේ දෙක, ඒ කියන්නේ පොලිපෙප්ටයිඩ තමයි අපි ගන්න සාමාන්‍ය සාකච්ඡා කරන්න ජාන ප්‍රකාශනයේදී ඒ ක්‍රියාවලිය තමයි. නමුත් අපි මේට අමතරව මෙන්න මේ RRNA සහ, ඒ කියන්නේ රයිබෝසෝමි RNA සහ tRNA transRNA දෙකත් මේකේ ඵල විදියට සලකන්න පුළුවන්. ඊළඟට අපි බලමු 10 වෙනි ප්‍රශ්නය, ප්‍රවේණිකේතේ වැදගත් ලක්ෂණ. දැන් ඔයගොල්ලෝ මතකයි අපි ප්‍රවේණිකේතේ ගැන ඉගෙන ගන්නකොට ගොඩක් ලක්ෂණ ඉගෙන ගන්නවා. එතනදී අපිට ගොඩක් වැදගත් ලක්ෂණ කීපයක් විස්තරාත්මකව අපිට පැහැදිලි කරනවා. අපි බලමු මේ මොනවද කියලා. පළවෙනි එක තමයි ඒක සාර්වත්‍රායි. අපි කියනවා ඉංග්‍රීසි වලින් කියනවා යුනිවර්සල් කියලා. මොකද ඒක ඕනම ජීවියෙකුගේ, දැන් අපි ගත්තොත් බැක්ටීරියා, වෛරස්, ඒ වගේම මහා ජීවීන්, ශාක, සතුන්, මිනිසුන් ඔක්කොගෙම ඒ අපි ගත්තොත් ඒ කේතේ භෂ්ම ත්‍රික මගින් කේත සපයන්නේ එකම ආකාරයේ ඇමයිනෝ ආම්ල වලට. ඒක හැමෝගෙම එහෙමයි. එකම වෙනස තමයි ඒ පිළිවෙල වෙනස් වෙන එක විතරයි. එකයි අපි සාර්වත්‍ර කියන්නේ. සියලුම ජීවීන්ගේ නිසා සමානයි. ඊළඟට ඒක ත්‍රිත්ව කේතයක්. ඔයගොල්ලෝ දන්නවා භෂ්ම, දැන් අපි නයිට්‍රජනීය භෂ්ම 4යි තියෙන්නේ. ඇමයිනෝ ආම්ල තියෙනවා 20ක් ප්‍රෝටීන් සංශ්ලේෂණ නිසා සහභාගී වෙන. එතකොට නියුක්ලියෝටයිඩ් එකකින් එකක් නම් අපිට ඇමයිනෝ ආම්ල 20ම සම්බන්ධ කරගන්න බෑ. ඒ නිසා මෙතනදී භෂ්ම 3 ගානේ අපි කියනවා ත්‍රික කියලා. 3කින් එක ඇමයිනෝ ආම්ලයක් විදියට තමයි කේත සපයන්නේ. ඊළඟට කියනවා අතිපිහිත නොවේ. ඒ කියන්නේ දැන් mRNA ධාමය සංශ්ලේෂණය වුණාට පස්සේ ඒක රයිබෝසෝමය මගින් කියවද්දී එතනදී අපි පිළිවෙල අනුපිළිවෙලක් තියෙනවා. අතෑරලා කියවන්නෙත් නැහැ භෂ්ම කියවනකොට. ඒ වගේම එකක් එකක් අතිපිහිත වෙවි කියවන්නෙත් නැහැ. 3කට පස්සේ ඊළඟ එක. ඊළඟ එකට පස්සේ ඊළඟ. ඒ විදියටයි එන්නේ. ඒක අතිපිහිත නොවේ, non overlapping කියනවා. ඊළඟට සමහර ඔගොලෝ
ප්‍රවේණිකේත වගුව මතක් කරගත්තොත් මතක ඇති සමහර ඇමයිනෝ අම්ල කේත කිරීම සඳහා කොඩෝන කීපයක් තියෙනවා. සමහර වෙලාවට කොඩෝන 4කින්ම එක ඇමයිනෝ අම්ලය. අපි ඒකට කියනවා පිරිහුම් බව කියලා. ඊළඟට කියනවා මේකේ තියෙනවා ජාන ප්‍රකාශනය ආරම්භ කිරීම සඳහා ආරම්භක කොඩෝනියක්. ඒ වගේම ඒක ඉවර වුණාට පස්සේ කියන අවශ්‍ය පොලිපෙප්ටයිඩය සංශ්ලේෂණය වුණාට පස්සේ නවත්ත ගන්න නැවතීම සඳහා නැවතුම් කොඩෝනක් තියෙනවා. ඒත් මම මේ ටික පොඩ්ඩක් සාරාංශ කරනවා මෙතනදී. මේ තියෙන්නේ ප්‍රවේණිකේතේ වගුව. ඔගොන්ට පේනවා එකේ ස්ටොප් කොඩෝන්ස් තුනක් තියෙනවා. ඔගොන්ට මතක ඇති සතු පාටින් දක්වලා තියෙන ස්ටොප් කොඩෝන්ස්. ඒ වලින් ඇමයිනෝ ආම්ල කේත වෙන්නේ නැහැ. සංකේතවත් වෙන්නේ නැහැ. ඊළඟට තියෙනවා ඔයගොල්ලන්ට පහළ පේනවා ඇති AUG කියලා MET මෙතියොනින්. ඔයගොල්ලෝ දන්නවා ඒක තමයි ආරම්භක කොඩෝන් එක. ඒතර ආරම්භක කොඩෝන් එක AUG ඒකෙන් සංකේතවත් වෙන්නේ මෙතියොනින්. ඒතර ඒව තමයි ආරම්භක කොඩෝන නැවතුම් කොඩෝන. ඊළඟට ඔයගොන්ට පේනවනේ ත්‍රිත්වකේතය. තුන බෂ්ම තුන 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 යන්නේ. ඒ නිසා කොඩෝන 64ක් තියෙනවා. නමුත් ඔයගොල්ලෝ දන්නවා අර නැවතුම් කොඩෝන තුනට කිසිම බෂ්මයක් කිසිම ඇමයිනෝ ආම්ලයක් තීරණය වෙන්නේ නැහැ. එහෙම නැත්නම් කේතවත් වෙන්නේ නැහැ. ඒ නිසා අපිට ඇත්තටම මේකෙදි සංකේතවත් වෙන කොඩෝන ගාන 61යි. ඊළඟට අපි කිව්වා මේ අතිපිහිත වෙන්නේ නැති බව. දැන් මේ පේනවනේ අතිපිහිත වෙන්නේ නැති එක තමයි උඩම රූපසට උඩම තියෙන්නේ. ඊට පස්සේ තියෙනවා අතිපිහිත වෙන ආකාර දෙකක්. ඉතින් ඕක වෙන්නේ නැහැ. ඒකයි කියන්නේ. ඒ කියන්නේ යම්කිසි බෂ්ම අනුපිළිවෙල කියවන්නේ අනුපිළිවෙලින්. ඒතර අතිපිහිත නොවේ කියන්නේ ඒකයි. ඊළඟට මම කිව්වා අර පිරිහුම් කත කියන කතාව. ඒක එතනදී කියන්නේ තෝ දැන් ඔගොන්ට පේනවනේ. දැන් මෙතන ප්‍රෝලීන් වලට. ප්‍රෝලීන් වලට ත්‍රික හතරක් තියෙනවා. එහෙම නැත්නම් කෝඩෝන හතරක් තියෙනවා. ලියුසින් වලටත් එහෙමයි. කෝඩෝන හතරක් තියෙනවා. ඒ වගේ සමහර ඇමයිනෝ ආම්ල සංකේතවත් කිරීමට කෝඩෝන එකකට වඩා තිබීම තමයි ඒ කියන ලක්ෂණය. ඊළඟට අපි බලමු ප්‍රතිලේඛන ක්‍රියාවලිය DNA ප්‍රතිවලිතෙන් කොහොමද වෙනස් වෙන්නේ. දැන් ජාන ප්‍රකාශනයේ මුල් පියවර ප්‍රතිලේඛනය. එතනදිත් ඇත්තටම ඔයගොල්ලෝ දන්නවා DNA ප්‍රතිවලිත කියන්නේ DNA ද්විත හෙලික්සයේ දිගෑරලා තමයි mRNA දාමය සංශ්ලේෂණය වෙන්නේ. DNA ප්‍රතිවලිතයේදීත් ඒ සිදුවීම වෙනවා. හැබැයි ওই දෙක අතර වෙනස්කම් තියෙනවා. වෙනස්කම් විදියට අපිට සලකන්න පුළුවන් ප්‍රතිලේඛනයේදී අපි DNA වලින් පිටපත් වෙන්නේ mRNA අණුව. හැම වෙලෙම mRNA අණුව. නමුත් DNA ප්‍රතිවලිතයේදී එතනදී පිටපත් වෙන්නේ අරකට අනුරූප වූ පොලිනියුක්ලෝටයිඩ දාම දෙකක්. එහෙම නැත්නම් DNA තනි රැහන් දෙකක්. අනිත් එක තමයි ප්‍රතිලේඛනයේදී තනි DNA දාමයක් පමණක් පිටපත් වන අතර DNA ප්‍රතිවලිතයේදී පිටපත් දෙකක් එනවා. ප්‍රතිලේඛනයේදී තනි DNA දාමයක් පමණක් පිටපත් වන අතර RNA DNA ප්‍රතිවලිතයේදී පිටපත් දෙකක් ලැබෙනවා. ඒතර මෙන්න මේ කාරණා දෙක තමයි වෙනස්කමක් විදිහට අපිට ගන්න පුළුවන්. ඊළඟට මම කිව්වා කෝඩෝන ගැන. දැන් කෝඩෝන කියන එක දැන් කෝඩෝන 64ක් කිව්වා. එයින් තුනක් සඳහා ඇමයිනෝ ආම්ල සංකේතවත් වෙන්නේ නැහැ කිව්වා. 61ක් තමයි සංකේතවත් වෙන්නේ ඇමයිනෝ ආම්ල. එතකොට මේ කෝඩෝනයක් කියන්නේ මොකද්ද? කෝඩෝනයක් කියන්නේ මොකද්ද කියන එක. දැන් ඇත්තටම අපි කෝඩෝන ගැන කතා කරන්නේ ජාන ප්‍රකාශනයේදී කියන ක්‍රියාවලියේදී විතරයි. ඒක කෝඩෝනයක් කියන්නේ ඇත්තටම යම්කිසි පොලිපෙප්ටයිඩයක් සංශ්ලේෂණයේදී නිශ්චිත ඇමයිනෝ ආම්ලයක් සංකේතවත් කරන mRNA දාමයක ඇති අනුයාත. ඒ කියන්නේ එකලඟ පිහිටි නියුක්ලියෝටයිඩ් තුනක්. එකලඟ පිහිටි නියුක්ලියෝටයිඩ් තුනක්. එතකොට මේ තුනකින් ඇමයිනෝ ආම්ලයක් සංකේතවත් වෙනවා. ඊළඟට අහනවා 13 වෙනි ප්‍රශ්නේදී tRNA අණුවක ප්‍රතිකෝඩෝනේ. දැන් ඕකට ජාන ප්‍රකාශන ක්‍රියාවලිය මම මෙතනදී ආපෞසරයක් විස්තර කරන්න යන්නේ නැහැ. දැන් ඔයගොල්ලෝ ඉස්සර පාඩම් වලින් එක කරා. tRNA අණුවක ප්‍රතිකෝඩේනේ බෂ්ම ත්‍රිකය CUC ඒ කියන්නේ සයිටෝසීන් යුරැසිල් සහ සයිටෝසීන් නම් එමගින් කියවෙන mRNA අණුවේ කෝඩෝණය පිටපත් වූ DNA දාමයේ තිබිච්ච බෂ්ම ත්‍රිකය අහන්නේ. දැන් ඕගොල්ලෝ දන්නවා tRNA එකේ තියෙන ප්‍රතිකෝඩෝණය ඒකත් සමග පරිවර්තනයේදී බෂ්ම යුගල් වෙන mRNA දාමයේ බෂ්ම ත්‍රිකයට කියන කෝඩෝණය. එතකොට මේක පිටපත් උනේ ප්‍රතිලේඛනයේදී මුලින්ම DNA වලින්.
එතකොට ඒ DNA භෂ්මත්‍රිකයයි අහන්නේ. ඉතින් අපි බලමු මොකද්ද උත්තරය කියලා. ඒකට එන්නේ සයිටොසින්, තයිමින්, සයිටොසින්. දැන් ඒක එන්නේ කොහොමද කියලා බලමු. දැන් අපි ඉස්සෙල්ලා ප්‍රශ්නේදී ඔයගලන්ට මම කිව්වා ප්‍රතිකෝඩෝන එකක තියෙන්නේ CUC කියන භෂ්මත්‍රිකය නම්. එතකොට මේ ප්‍රතිකෝඩෝනිය සම්බන්ධ වෙන අනුපූරක භෂ්ම තියෙන mRNA දාමේ භෂ්මත්‍රිකය සමගනේ. එතකොට ඒකේ තියෙන්න ඕනේ mRNA දාමේ භෂ්මත්‍රිකය තමයි GAG. එතකොට මේක mRNA දාමය සංශ්ලේෂණය උනේ DNA පිටපතකින්. එතකොට DNA වල මේකට අනුපූරක භෂ්ම යුගල තියෙන්න ඕනේ මොකද්ද කියලා යහන්නේ. එතකොට GAG තියෙන නම් ඒක තිබෙන DNA වල තියෙන්න ඕනේ ඊට අනුපූරක භෂ්ම යුගල භෂ්ම ත්‍රිකය තමයි C සයිටොසින්, තයිමින්, නැවතත් සයිටොසින්. ඒකයි අපි කිව්වේ CTC කියන එක. ඊළඟට අපි බලමු 14 වෙනි ප්‍රශ්නේ. 14 වෙනි ප්‍රශ්නේදී කියන්නේ ජාන විකෘති. උගොන්ට මතකයි අපි විකෘති ගැන කතා කරා. විකෘති ආකාර දෙකක් තියෙනවා කියලා කිව්වා. ජාන විකෘති සහ වර්ණ දේහ විකෘති. එතකොට මේ ජාන විකෘතියක් කියන්නේ මොකද්ද කියන එකත් එහා සම්බන්ධ රෝග සම්බන්ධෙනුත් අපි කතා කරා. ඉතින් අපි බලමු ජාන විකෘති ගැන. ජාන විකෘති anu මොනවාද? ඉතින් ඇත්තම ජාන විකෘති කියන්නේ ඔගොල්ලෝ දන්නවා විකෘතියක් කියන්නේ ඇත්තම ජීවියෙකුගේ ගෙනෝමේ සිදුවෙන ස්ථිර වෙනස්කමක්නේ. ඉතින් ජාන විකෘතියක් කියන්නේ ඇත්තම ජීවියෙකුගේ ගෙනෝමයේ න්‍යූක්ලියෝටයිඩ් යුගලක් හෝ යුගලකට වඩා වැඩි ගණනක් ස්ථිර වශයෙන්ම වෙනස් වීම. මේක තමයි අපි ජාන විකෘති කියන එක අර්ථ දක්වන්නේ. එතකොට ඒ යටතේ අපි වර්ණ දේහ විකෘති කරා. එතකොට මම අහනවා X වර්ණ දේහවල පවතින නිලීන ජානයක විකෘතියක් නිසා ඇතිවන ආබාධයක්, ප්‍රවේණික ආබාධයක්. එතකොට අපි කරා සාමාන්‍යයෙන් දෛහික වර්ණ දේහවල ඇතිවන නිලින ජානයක් තිබීම නිසා ඇතිවන රෝගත් කරා. ලිංග වර්ණ දේහවල තිබෙන නිලින ජානයක් නිසා ඇතිවන ප්‍රවේණික ආබාධත් කරා. එතකොට මේ සඳහා අපිට නිදසුන් දෙකක් අපි ඉගෙන ගන්නවා. රතුකොළ වර්ණන්ධතාවය සහ හිමොෆීලියාව. රතුකොළ වර්ණන්ධතාවය ගැන මම කිව්වා ඒගොල්ලොන්ගේ අර ඇස්වල දෘෂ්ටි විතානේ රතු සහ කොළවලට අදාළ කේතුවල තියෙන ප්‍රශ්නයක් නිසා මේගොල්ලන්ට රතු සහ කොළ පැහැය හඳුන ගන්න බෑ. වෙන් කළා හඳුන ගන්න බෑ. එතන හිමොෆීලියාව කියන්නේ ඇත්තටම රුධිර කැටි ගැසීමේ සාධකයක අඩුවක් නිසා පොඩි කියන්නේ කුඩා තුවාලයකින් පවා අධික ලෙස රුධිර වහනය වීමක් සිදු වෙනවා. ඒ කියන්නේ රුධිර කැටි ගැසීම සිදුවීම නැතුව. ඉතින් මේ දෙකෙන් ගත්තහම ඇත්තටම හිමොෆීලියාව ටිකක් අවදානමක් තියෙනවා. එහෙම නැත්නම් අපි කියන මාරක තත්ත්වයක්. නමුත් රතුකොළ වර්ණන්ධතාවයේ සාමාන්‍යයෙන් ඕනතරම් මිනිස් ගහණේ දකින්න පුළුවන්. ඉතින් මේවල මම මතකයි මම ඔයගොල්ලන්ට කිව්වා මේ රෝග දෙකම පිරිමින් අතර තමයි බහුල. කාන්තාවන් අතර ගොඩක් විරලයි. ඒකට හේතුව පැහැදිලි කරලා මං හිතන්නේ අපි ඉගෙනගෙන තියෙනවා. දැන් අපි බලමු 16 වෙනි ප්‍රශ්නය. මේ පෙන්නලා තියෙන්නේ මිනිස් පවුලක. මිනිස් පවුලක ඔයගොල්ලෝ පෙනෙන පරම්පරා තුනක දෑකති සෛල රක්තහීනතා රෝගය ප්‍රවේණිගත වන ආකාරය පෙන්눔 කරලා තියෙනවා. එතකොට මම මෙතනින් අහනවා දැන් මෙතන ඔයගොල්ලෝ දන්නවා මේ දෑකති සෛල රක්තහීනතා රෝගයට හේතුව දන්නවා. මම මෙතන හේතුව කියන්නේ නැහැ. ඊළඟට මෙතන ඔයගොල්ලෝ දන්නවා මේ පෙළවල් සටහන් වල සංකේත පාවිච්චි කරද්දී අපි කොටුවකින් පිරිමි අයත් රවුමකින් කාන්තාවනුත් ඊළාට ඒවා පාට කරලා නම් ඒ අදාළ රෝගයේ හෝ ඒ අදාළ ප්‍රවේණික ආබාධයට බඳුන් වෙච්ච අයත් තමයි අපි සංකේතවත් කරන්නේ. එතකොට මෙතනින් මම අහනවා XY සහ ZZ කියන පුජ්‍යලයන්ගේ ප්‍රවේණික සංයුතිය. එතකොට මම කියනවා දෑකති සැල රක්තහීනතා රෝගී ජානය සිම්පල් A ලෙසත් නිරෝගී ජානය කැපිටල් A ලෙසත් ගන්න. එතකොට මේකේ ඇත්තටම ඕගොල්ලන්ට මතක් වෙන්න ඕනේ හිමොෆීලියාව සහ රතුකොළ වර්ණන්ධතාවය වගේනේ මේක දෛහික වර්ණ දේහයක සිදුවන නිලින ඇලීලයක් නිසා සිදුවන තත්ත්වයක්. ඒ නිසා අපිට උත්තරවල උත්තරයට එනවා X වලට එන්නේ. මොකද කැපිටල් A සිම්පල් A. මොකද එයා ඒ කාන්තාව විවාහ වෙලා තියෙන්නේ දෑකති සැල රක්තහීනතා රෝගියෙක් සමග. එතකොට එයාට තියෙන්නේ සිම්පල් A සිම්පල් A. එතකොට
එයාලගේ දරුවෙක් ඉන්නවා නැවතත් දැකදසල රක්තහීනතා රෝගේ හැදිලා. ඒ කියන්නේ X කියන එක්කෙනාගේ සිම්පල්ලේ තියෙන්න ඕනේ දරුවට එක එන්න නම්. ඒ නිසා X කියන්නේ විෂම යුග්මකය. ඊළඟට අපි Y බලමු. Y කියන එක්කෙනාගෙත් ඕගොන්ට පේනවා එම පුද්ගලයා විවාහ වෙලා තියෙන දැකදසල රක්තහීනතා රෝගී කාන්තාවක් සමග. ඒතර කාන්තාවට තියෙන්නේ තාපහු සිම්පල්ලේ. එහෙමනම් Yටත් තියෙන්න ඕනේ සිම්පල්ලේ එක ඇලිලයක් වාහක පුද්ගලයේ. එතකොට තමයි යාලගේ දරුවන් දෙදෙනාම දැකදසල රක්තහීනතා රෝගීන් වෙනවා. එතකොට ඉසෙඩ් අනිවාර්යෙන්ම රෝගීන්නේ. එතකොට සිම්පල්ලේ විදිහට තමයි අපිට තීරණය කරන්න වෙන්නේ. එතකොට මම හිතනවා මේක පැහැදිලි කියලා. මොකද දැකදසල රක්තහීනතා රෝගයයි ලිංග ප්‍රතිබද්ධ ආබාධයි ප්‍රවීණගත වීම සාමාන්‍යයෙන් පෙළවල් සටහනකින් නිරීක්ෂණය කරන්නත් පුළුවන්. මොකද ඒ ලිංග ප්‍රතිබද්ධ ආබාධවලදී ගොඩක් වෙලාට පිරිමි එහෙම නැත්නම් කොටු තමයි පාට වෙන්නේ හුඟක් විට. මොකද කාන්තාවන් වාහකයන් විදියට ක්‍රියාත්මක වෙන්නේ. වාහකයන් වුණාට ඒගොල්ලෝ නිරෝගී කාන්තාවන්. ඊළඟට අපි බලමු දැන් අපි DNA සමග කරන පරීක්ෂණ එහෙම නැත්නම් ජාන ප්‍රතිසංයෝජිත තාක්ෂණය ගත්තහම අපි DNA හැසිරවීමක්නේ කරන්නේ. DNA අපිට පුළුවන් සෛල වලින් එලියට ගන්න පුළුවන්. ඊළඟට තවත් සෛලයක DNA වලට සම්බන්ධ කරන්න පුළුවන්, ඉවත් කරන්න පුළුවන්. ඒ වගේ ගොඩක් කරුණු දැන් ගොඩක් ඒ සම්බන්ධයෙන් දියුණු තාක්ෂණික ක්‍රම තියෙනවා. ඒතර අපි බලමු කොහොමද DNA නිස්සාරණය කරගන්නේ පරීක්ෂණ සඳහා. ඒ සඳහා පියවර කීපයක් තියෙනවා. මොකද DNA තියෙන්නේ ගොඩක් වෙලාවට දැන් බැක්ටීරියා වල නම් නියුක්ලියෝයිඩියේ. නමුත් අපි සූන්‍යෂ්ටික සෛලවල නම් න්‍යෂ්ටිය ඇතුලේ ඒ වගේම ඒක පිස්ටෝන ප්‍රෝටීනත් එක්ක සම්බන්ධ වෙලා තියෙන්නේ. ප්‍රඥෂ්ටික DNA ප්‍රෝටීන තියෙනවා. නමුත් ස්ටෝන නෙමෙයි. නමුත් ඔයගොල්ලෝ දැක්කා විව්වක සැකස්මේදී DNA පිස්ටෝන ප්‍රෝටීන සමග සකස් වෙලා ගොඩක් සංකීර්ණ තත්ත්වයකට. මොකද ඒ සූන්‍යෂ්ටික DNA ගොඩාක් තියෙනවා. විශාල ප්‍රමාණයක් සෛලයක තියෙනවා. ඒතර මේක ඇසිරිලයි තියෙන්නේ. ඉතින් මේක කොහොමද ගන්න කියලා අපි බලමු. ඉස්සෙල්ලාම කරන්නේ අපි මේක සෛල ටික සෛලයේ තියෙන ද්‍රේවල් කඩලා දාන්න ඕනේ. කඩලා දාන්න ඕනේ කියන්නේ අපි ඕනම දෙයකදී ඇතුළෙමනේ තියෙන දැන් DNA නිසා අපිට මේකේ අනිත් කොටස් ටික, ඒ කියන්නේ සෛල බිත්ති, සෛල ප්ලාස්මය, ඒ වගේම අනිකුත් ඉන්ද්‍රියක, ඒවා මේ ඔක්කොම ඉවත් කරගන්න ඕනේ. නිසා අපි කරනවා ජාරණය කියලා. එහෙම නැත්නම් සෛල බිඳ දැමීම සඳහා මේ සඳහා විවිධ වූ රසායනික පාවිච්චි කරනවා. ඊට පස්සේ DNA නිෂේධනය. ඒ කියන්නේ ඕගොල්ලෝ දන්නවා දැන් සෛලයේ බිඳ දැම්මට පස්සේ දැන් ඔකේ ලයිසෝසෝම තිබුණා. ඕවල තියෙනවා ජල විච්ඡේදක එන්සයිම, ඒ අතර තියෙන පුළුවන් DNA එන්සයිම. දැන් මේක ගිය ගමන් DNA ජල විච්ඡේදනය වෙනවා. එහෙම නැත්නම් කැඩෙන්න පුළුවන්. ඒ නිසා අපි ඉක්මනට කරන්න ඕනේ ඒ එන්සයිම් එක ක්‍රියාකාරීත්වයෙන් නතර කරනවා. නතර කරන්න භාවිතා කරන එකක් තමයි EDTA. එමගින් අවශ්‍ය අර අයන වර්ග තියෙනවා. ඒ කියන්නේ මේ එන්සයිමේ සක්‍රියක විදියට ක්‍රියා කරන අයන වර්ග තියෙනවා. අන්න ඒක ඉවත් කිරීමක් EDTA මගින් කරනවා. ඊළඟට අපි කරන්නේ දැන් ඔයගොල්ලෝ දන්නවා නියුක්ලියෝ ප්‍රෝටීන. ප්‍රෝටීන සමග DNA සම්බන්ධ වෙලා තියෙන්නේ. මේ ප්‍රෝටීන සහ DNA අතර තියෙන අන්තර්ක්‍රියාව ඉවත් කරන්න ඕනේ. ඒතර ඒ සඳහාත් මෙතනදී ෆීනෝල් හරි ප්‍රෝටියොලිටික එන්සයිම වර්ග භාවිතා කරනවා. මේ ප්‍රෝටීන නියුක්ලියෝ ප්‍රෝටීන සංකීර්ණයේ බිඳ දැමලා අපිට නියුක්ලික් අම්ල විතරක් ලබා ගන්න ප්‍රෝටීන පැත්තකට කරලා. ඊට පස්සේ දැන් මේ ඔක්කොම කරාට පස්සේ දැන් අපිට මේක නලයක තියෙන්නේ. දැන් මේ නලය ඇතුලේ DNA තියෙනවා. අපිට ඕන අනිත් ඔක්කොම සෛලවල තිබිච්ච ඔක්කොම ටික තියෙනවා. දැන් මේ අනිත් සියල්ල DNA හර අනිත් සියල්ලම අපි සලකන්නේ අපවිත්‍ර කාරක. දැන් අපිට ඒ වලින් වැඩක් නැහැ. ඒ නිසා අපි ඒවා ඉවත් කරන්න ඕනේ. ඉවත් කරලා ඉවර වෙලා අපි ආවක්ෂේප කරගන්න. ඒතර මේක තමයි ක්‍රියාවලිය. ආවක්ෂේප කරගත්තට පස්සේ අපි DNA වෙන් කරගන්න පුළුවන්. ඒතර මේ තියෙන්නේ ඒ සම්බන්ධයෙන් රූපයක් කොහොමද ඒක කරන්නේ කියලා. මේ විදිය නලවල දාලා අවසානයේදී ඕගොන්ට පේනවා DNA අපිට පුළුවන් ඒකට වර්ණකයක්ද. මොකද DNA අවර්ණයි. ඒකට අපිට වර්ණකයක් දාලා මේ ආවක්ෂේපයේ DNA තියෙන තැන හොයාගන්න පුළුවන්. ඊළඟට අපි බලමු දැන් අපි තාක්ෂණයේදී මම කිව්වා ඔයගොල්ලන්ට මේ විවිධ ප්‍රබවවල DNA සම්බන්ධ කරනවා, එලියට ගන්නවා, ඒ වගේ විවිධාකාර හැසිරවීම් කරනවා. ඒතර අපි දැන් කරන දෙයක් තමයි මේ DNA
සම්බන්ධ කියන විවිධ ප්‍රබවල DNA සම්බන්ධ කරලා ප්‍රතිසංයෝජිත DNA එකක් හදනවා කියන එක. ඒත් හැබැයි මොකද්ද මේ කියන එකයි අපි දැනගන්න ඕනේ. ඒත් ප්‍රතිසංයෝජිත DNA අණුවක් කියන්නේ විවිධ ප්‍රබව නැත්තම් වෙනත් ප්‍රබව වලින් ලබාගත් DNA සම්බන්ධ කර සාදාගත් ස්වභාවිකව නොපවතින DNA අණුවක්. ස්වභාවිකව නොපවතින DNA කියන්නේ ඒ DNA අණුවේ විශේෂ කීපයකට අයත් DNA තියෙන්න පුළුවන්. සමහරට විශේෂ දෙකක් විශේෂ තුනක් ඒ වගේ වෙන්න පුළුවන්. ඊළාට ප්‍රතිසංයෝජිත DNA තාක්ෂණයේදී යෙදෙන වාහකයෙක් කියන්නේ කවුද? දැන් මේකත් අපිට DNA තාක්ෂණයේ විවිධ ක්‍රම තියෙනවා. ඉතින් අපිට ඇත්තටම DNA අණුවක් අපි මේ සෛල වලින් පිටත හසුරවන්න අමාරුයි. අපි ඒක ඇත්තටම මොකක් හරි ක්‍රියාකාරී ධාරක සෛලයකට ඇතුළු කළ යුතුයි. එතකොට මේ ඇතුළු කරන්න ඕනේ තනිකර DNA ඇතුළු කරන්න බෑ. ඒතර අපි කරන්නේ මේ අදාළ DNA කියන අපි ගත්තු අපිට අවශ්‍ය වෙන DNA අණුව ධාරක සෛලයකට ඇතුළු කරන්න නම් අපිට ඕනේ වාහකේ. එහෙම නැත්නම් අපි කියනවා ඒකට මේක කියන්නේ අනුගුණණය හෝ ක්ලෝනකරණය සඳහා ධාරකයා තුළ රැගෙන යන වාහන කියලා. වාහන. එහෙම නැත්නම් කැරියර්ස් කියලා අපි කියනවා. එතකොට අපි බලමු මේ වාහකේ තුල තිබිය යුතු විශේෂ ලක්ෂණ කීපයක් තියෙනවා. ඒ මොනවද කියලා. මොකද අපි වාහකයෙක් තෝරගනිද්දී පරිස්සම් වෙන්න ඕනේ. මොකද මේ අපි ගන්නේ ගොඩක් වෙලාවට විවිධ සෛලවලම තියෙන විවිධ DNA කොටස්, DNA අණු. එතකොට මේ වාහකයෙක් තුල තිබිය යුතු ලක්ෂණ පළවෙනියෙන්ම අපි සලකනවා. එකක් තමයි දැන් අපි මේක කපලා ආය සම්බන්ධ කරලා ඒවම කරනවානේ. ඒ නිසා මුලින්ම තියෙන්න ඕනේ DNA බාහිර DNA අණුවක් ඇතුළු කිරීම සඳහා නිමේෂණය සඳහා ස්ථානය යන තවරි එක. ඊළඟට තියෙන්න ඕනේ දැන් අපි කපන්න එපා DNA අණුව වාහක DNA අණුවත් කපන්න ඕනේ. අපිට ඕන උදාහරණයක් දැන් අපි ගමු මානව ඉන්සියුලින් ගන්නවා කියලා අපි වාහකයකට සම්බන්ධ කරන්නේ නම් අපේ ජානවලින් මානව ඉන්සියුලින් ජානය කපන්නත් ඕනේ අර වාහකයා කපන්නත් ඕනේ. ඒතර ඒ සඳහා අවශ්‍ය කතුරු කියලා අපි කියනවා. ඒ කියන්නේ අපි ජීව විද්‍යාත්මක කතුරු මේක සාමාන්‍ය කතුරක් නෙමෙයි. නමුත් ඒවා එන්සයිම. ඒ තමයි සීමා එන්සයිම. ඒතර සීමා එන්සයිම වලට ඒ ඉලක්ක වන තැන් තියෙන්න ඕනේ. ඒවට අපි කියනවා සීමා එන්සයිම කීපයක් සඳහා අනුක්‍රම තිබිය යුතු. හරියට අඳුන ගන්න තැන් වලින් තමයි කපන්නේ. නිශ්චිත තැන්. ඊළඟට සලකුණු ජාන. දැන් මේ සලකුණු ජාන තිබීමත් ඉතාමත් වැදගත්. මොකද අපි දැන් අපිට සෛල සාමාන්‍ය පියවැහින් බලන්න බෑ. ඒ නිසා අපි දැන් වාහකයෙක් ඇතුළු කරාට පස්සේ ඒ වාහකයාගේ අපිට ඕන DNA එක තියනවාද? බාහිර DNA එක ඇතුලේ තියනවාද කියලා දැනගන්න අපිට අවශ්‍යයි. එතනදී අපි සලකුණු ජාන භාවිතා කරනවා. ඒ සඳහා ගොඩක් විට පාවිච්චි කරන්නේ ප්‍රතිජීවක ප්‍රතිරෝධී ජාන. ඊළඟට අනිත් එක තමයි ධාරක සෛලයකට පහසුවෙන් ඇතුළු කරන්න පුළුවන්. මොකද අපි වාහකයා අරගෙන වෙන බාහිර DNA එකක් දැම්මට පස්සේ ධාරක සෛලයට ඇතුළු කිරීම තමයි අමාරුම දේ. මොකද ඕගොල්ලෝ කවුරුත් දන්නවා සාමාන්‍යයෙන් බාහිර දෙයක් දැන් ප්‍රතිශක්තිකරණ යයිගෙනගෙන තියෙනවා. ඒ අටති ගන්නකොට ගොඩක් විට ඒක ප්‍රතික්ෂේප වෙන්න බලනවා. ඒ නිසා හැම වෙලේම අපි මේක ඇතුළු කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඒක ඇතුළු වුණාට පස්සේ ඒ ඇතුළේ ස්වයං ප්‍රතිවලිත වෙන්නත් හැකියාව තියෙනවා. ඒ වගේම තමයි හැසිරවීම පහසුවීම සඳහා මේක ප්‍රමාණෙන් කුඩා වෙන තරමට තමයි ලේසි. මොකද ධාරක සෛලයකටනේ ඇතුළු කරන්න ඕනේ. ඒතර සෛලයට වඩා විශාල ඒවා බෑ. සෛලයට වඩා කුඩා එකක් වෙන්න ඕනේ. ඒතර මෙන්න මේ කාරණා මේවා කීපයක් මම මේ දැන් සඳහන් කරේ ඇත්තටම මේ ලක්ෂණ එකක් දෙකක් හෝ කීපයක් තිබිය යුතුයි. ඊළඟට අපි බලමු මේ තියෙන්නේ ඇත්තටම මේ වාහකයේ හදාගෙන හදපු වාහකයේ කොගොඩ පේනවා අර ප්‍රතිවලිතය ආරම්භ කරලා තියෙන ස්ථානය නිවේශණය සඳහා origin of replication තැන තියෙනවා දුඹුරු පාටින්. ඊට පස්සේ තියෙනවා ප්‍රතිරෝධී ජාන දෙකක් තියෙනවා. ඇම්ෆිසිලින් ප්‍රතිරෝධී ජානයයි ටෙට්‍රසයික්ලින් ප්‍රතිරෝධී ජානයයි. ඊළඟට අර සීමා එන්සයිම සඳහා මම කියවන්නේ ඉලක්ක තැන් අපි කියන අනුක්‍රම ස්ථාන තියෙනවා. ඊට පස්සේ බහුවිධ ක්ලෝන කරන ස්ථාන. ඒතර මේ සාමාන්‍යයෙන් ක්ලෝන වාහකයේ චක්‍රීය එකක් මේ. ඉතින් ඇයි අපි ක්ලෝන වාහකයේ ඕනේ කියන්නේ? ඇයි අපිට වාහකයක් ඕන කරන්නේ කියන එකයි මේ අහන්නේ. මොකටද ඕන වෙන්නේ? ඒ තමයි ජීවස්ත පද්ධතියක් තුළ DNA පිටපත් කරගන්න. මොකද දැන් අපි අපේ අරමුණ වෙන්න ඕනේ අපි ඒ ජානේ අරගෙන ඒකේ පිටපත් හදාගන්න එක. දැන් අපි ඉන්සියුලින් ජානේ අරගෙන
අපි පිටපත් හදාගෙන ඉන්සියුලින් වේගයෙන් සංශ්ලේෂණය කරගන්නයි අපිට ඕනේ. ඒතර අපි ඒ සඳහා පිටපත් සංඛ්‍යාව වැඩි කරගන්න ඕනේ. ඒතර පිටපත් සංඛ්‍යාව වැඩි කිරීම සඳහා මේ ක්ලෝන වාහකයක් යොදා ගන්නවා. එතකොට මේ ක්ලෝන වාහකයන් විදිහට යොදා ගන්න විශේෂිත DNA තියෙනවා. ඉතින් බහුලම ආකාර තමයි වාහක වර්ග තුනක් තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා බැක්ටීරියා ප්ලාස්මිඩ, බැක්ටීරියා භක්ෂක, ඒ කියන්නේ භක්ෂක වෛරස, ඊළඟට යීස්ට් වල કૃත්‍රිම වර්ණ දෙහි අපි කියනවා යක් DNA කියලා. ඉතින් අතර මේ තුන ගත්තහම මේ බැක්ටීරියා භක්ෂක වල තියෙනවා එක වාසිය. මොකද ඒගොල්ලන්ට තියෙනවනේ අර ව්‍යාධ ජනකතාවය. ඒගොල්ලෝ හැම වෙලේම පූර්ණ පරපෝෂිතය. එතකොට ඒගොල්ලන්ට පුළුවන් ඒගොල්ලන්ට තියෙනවා අර ආසාදනය කිරීමේ හැකියාව හැම විටම. ඒ නිසා සෛලයක්ට ආසාදනය වීම යාන්ත්‍රණය තියෙනවා. ඉතින් ඒ නිසා පහසුවෙන් යාලව සෛලයක් තුලට දාන්න පුළුවන්. ඒක තමයි බැක්ටීරියා භක්ෂක වාහකයක මේ වාසිය. ඒ වගේම තමයි අපි යීස්ට් કૃත්‍රිම වර්ණ දේහ. ඒ කියන්නේ යීස්ට් වල ප්ලාස්මිඩ තියෙනවා. ඒවත් අපි යොදා ගන්නවා මෙතනදී. ඒකේ තියෙන වාසිය තමයි ඒක ලොකුයිනේ. ඒ නිසා විශාල ජාන සංඛ්‍යාවක් අපිට ඇතුළු කරන්න පුළුවන්. ඒකයි යක් එහෙම නැත්නම් යීස්ට් કૃත්‍රිම වර්ණ දේහ වල තියෙන වාසිය. එතකොට බැක්ටීරියා ප්ලාස්මිඩ බොහෝ විට අපි පාවිච්චි කරනවා. ධාරක ශෛලිය බැක්ටීරියාවක් නම් ප්ලාස්මිඩයක් මගින් ධාරක ශෛලියක් තුළට ඇතුළු කරන්නේ. දැන් අපි මුලින්ම හෝමෝනයෙන් නිපදවපු ඉන්සියුලින්, එතනදී අපි පාවිච්චි කරේ ස්ටරිෂියා කෝලයි කියන බැක්ටීරියාව. එතකොට ඒකේ ප්ලාස්මිඩය තමයි අපි ප්‍රතිසංයෝජිත DNA අණුව හදලා අදාළ ජානය ඇතුළු කරේ. එතකොට අපි බලමු ඊළඟ 23 වෙනි ප්‍රශ්නය. ප්‍රතිසංයෝජිත ප්ලාස්මිඩ වාහකවල සලකුණු ජාන භාවිත කිරීමේ වැදගත්කම. මං කිව්වා සලකුණු ජාන තියෙන්න ඕනි කියලා. ඉතින් මං ඕගොල්ලන්ට කිව්වා සලකුණු ජානයක් නැතුව මේක පාවිච්චි කරන්න බෑ. ඒ තමයි පරිණාමණය නොවු ධාරක සෛලවලින් පරිණාමණය වූ සෛල. දැන් ඕගොල්ලෝ දන්නවා අපිට පේන්නේ නැහැනේ මාධ්‍යක බැක්ටීරියා. එතකොට අපි දැන් මේ අලුත් අපේ වාහකය, කියන්නේ අපි ප්‍රතිසංයෝජිත DNA අණුව අපි ධාරක සෛල සමග මිශ්‍ර කිරීමක් කරන්නේ. මිශ්‍ර කරලා තමයි වගා කරන්නේ. එතකොට දැන් මෙතනදී බැක්ටීරියා වගා මාධ්‍ය හැදෙනවා. හැබැයි සමහර ඒවල වාහකයක් තියෙනවා. සමහර ඒවල නැහැ. ඉතින් අපිට පේන්නේ නැහැ නේක. ඉතින් එතකොට අපි මොකද කරන්නේ? ඒකට අපි හිතමු ඇම්පිසිලින් ප්‍රතිරෝධී ජානය ඇතුළු කරා කියලා අපි වාහන ප්‍රතිසංයෝජිත DNA අණුවේ තියෙනවානේ. එතකොට අපි මේ මාධ්‍යයට දානවා ඇම්පිසිලින් ප්‍රතිජීවකය. එතකොට ඇම්පිසිලින් ප්‍රතිජීවකය දැම්මහම ඒකට ප්‍රතිරෝධී සෛල විතරයි මෙතනදී ඉතිරි වෙන්නේ. අනික ඒවා ඔක්කොම විනාශ වෙනවා. අන්න ඒ කාරණය ඉතාමත් වැදගත්. ඒ නිසා සාමාන්‍යයෙන් ප්‍රතිජීවක ප්‍රතිරෝධී ජානයක් අවශ්‍යමයි මෙතනදී. ඒ සම්බන්ධයෙන් දැන් මේ පින්තූරේ පෙන්වන්නේ මේ ඒ හා සම්බන්ධ ක්‍රියාවලිය. ඒ කියන්නේ අපි මුලින්ම තියෙනවා අර ප්ලාස්මිඩයට ඊළඟට මේ ප්‍රතිජීවක ප්‍රතිරෝධී ජානයයි අබ්දාල DNA එකයි තියෙනවා. ඊපස්සේ අපි ඒක මිශ්‍ර කිරීමක් කරන්න ඇත්තටම. ඒ මිශ්‍ර කිරීම තමයි පරිණාමණය කියලා කියන්නේ. ඒ කියන්නේ අපි දැන් මේ කරන්නේ ධාරක සෛලවලට මේ අපේ මේ ප්‍රතිසංයෝජිත වාහකය ඇතුළු කරනවා. ඉතින් අපිට දැන් මාධ්‍යයට ප්‍රතිසං ඒ කියන්නේ ඇම්පිසිලින් ප්‍රතිජීවකයේ දාලා වගා හදනවා. ඒකට ප්‍රතිජීවකයෙන් දන්න ඕගොල්ලෝ දන්නවා ප්‍රතිජීවකයට ප්‍රතිරෝධී නම් ඒක ඉතුරු වෙනවා. මොකද ප්‍රතිජීවක ප්‍රතිරෝධී වාහකයනි දැන් වාහකය තුල තියෙනවා ඒ ජානේ. ඒ නිසා ඒක තියෙනවා. ඒක නිසා අපිට දැනගන්න පුළුවන් මේ ඉතිරි වෙලා තියෙන්නේ අපි පරිණාමණය කරපු සෛල කියලා. ඊළඟට අපි බලමු සීමා සිතියමක් කියන්නේ. අපි කියනවා restriction maps කියලා. ඒක සීමා සිතියමක් කියන්නේ ඇත්තටම අපිට පිළියෙල කරගන්න පුළුවන්. ඒතට සීමා සිතියමක වැදගත්කම තමයි ඒ කියන්නේ අපි ගත්තොත් සීමා ස්ථාන, ඒ කියන්නේ අපි ගත්තොත් සීමා එන්සයිම වලට ඉලක්ක ස්ථාන වල එකිනෙකට සාපේක්ෂ පිහිටීම හා ඒවා අතර දුර දැක්වෙන රූප සටහන. ඉතින් මේක හරි වැදගත් වෙනවා ක්ලෝන වාහකයන් හදාගනිද්දී. ඊළඟට අපි බලමු 25 DNA ප්‍රතිසංයෝජන DNA අණුව සාදා ගැනීමේ ශිල්පීය ක්‍රම. එතකොට මේ දැන් අපි කොහොමද මේක කරන්නේ? මොකද මේක ඇත්තටම මේ අපිට පේන දෙයක කරන දෙයක් නෙමෙයිනේ. දැන් අපි ශාකයක් හෝ වෙනත් මහා ජීවියෙක් අරගෙන එයාගේ දේවල් බලනවා වගේ නෙමෙයි. මේක හරිම අමාරුයි. මොකද අපිට පීවීඇසෙන් බලන්න බෑ. ඉතාමත් සියුම් එකක්.
කොහොමද මේක කරන්න කියලා. එතකොට අපි අපි කරන ක්‍රියාවලිය මේ විදිහට ගන්න පුළුවන්. දැන් අපි හිතමු අපිට DNA ගන්න ඕනේ පිට DNA එකක්. අපි හිතමු දැන් උදාහරණයක් විදිහට අපි ඉන්සියුලින් හෝමෝනය හදන එකම ගමුකෝ. එතකොට අපිට ගන්න වෙන්නේ එක මානවයාගේ ගෙනෝමේ. එතකොට අපි ඒක මානවයාගේ ගෙනෝමෙන් ගන්න ඒ ජානීය තෝර ගන්නවා. තෝරගෙන ඊට පස්සේ දැන් කියන්නේ සෛල ජාරණය කරලා නිස්සාරණය කර ගන්නවා DNA. ඊට පස්සේ ඒක අපි කැපුම් එන්සයිම එහෙම නැත්නම් සීමාකාරී එන්සයිම මගින් ඒක කොටස් වලට අපිට අදාළ ගෙනෝමේ කොටස් කපලා දානවා. ඊපස්සේ අපි ජෙල විද්‍යුතාගමනය ඔයගොල්ලෝ කරලා තියෙනවා. ඇගරොස් ජෙල් භාවිතයෙන් කරන්නේ. එතකොට අර කැපූ කොටස් අර ඇනෝඩ් දෙසට ක්‍රමක්‍රමයෙන් ගමන් කරනවා. එතකොට එතනදී අපිට වෙන් කරන වෙන් වෙච්ච DNA පිටපතක් එහෙම නැත්නම් ජෙලයක් හම්බ වෙනවා. එතකොට අපි දැනගන්න ඕනේ දැන් මෙතන මොකද්ද තියෙන ඉන්සියුලින් ජානය කියලා. ඉතින් ඒ සඳහා අපිට ඕන වෙනවා ඒෂණයක්. ඒතර ඒෂණයක් කියන්නේ මොකද්ද කියලා අපි බලමු. ඊපස්සේ ඒෂණයක් පාවිච්චි කරලා අපිට පුළුවන් අදාළ ජානය හඳුනා ගන්න. ඊපස්සේ හඳුනා ගත්තට පස්සේ අපි මොකද කරන්නේ? ඒ ජානය අරගෙන වාහකයකුත් අපිට දැන් මෙතනදී ඕනේ. වාහකයවත් අදාළ සීමා එන්සයිම වලින්මයි කපන්න වෙන්නේ. මං හිතන්නේ ඕගොල්ලන්ට කලින් පාඩම් වලදී කිව්ව ඇයි ඒ ජානේ කපපු සීමා එන්සයිමයක් මෙතෙන්ට ඕනි කියන එක කපලා ඊට පස්සේ අදාළ මානව ඉන්සියුලින් ජානේ ඒකට සම්බන්ධ කරනවා ලයිගේස් එන්සයිමේ භාවිතය. ඉතින් අපි සරලව දැක්වුවොත් එහෙනම් මෙන්න මේ වගේ කියන්න පුළුවන්. දැන් අර කොළපාටින් තියෙන්නේ අපි හිතමු මානව ගෙනෝමය කියලා. එතකොට ඒකෙන් අදාළ ජානේ කපනවා. කපන්නේ සීමා එන්සයිම මගින්. ඊළාට ප්ලාස්මිඩයත් ඒ විදිහටම අපි ඒ එන්සයිම පාවිච්චි කරලා කපන්න වෙන්නේ. ඊට පස්සේ මේ ආකාරයට දානවා. හැබැයි මීට කලින් අපි හඳුනා ගන්න ඕනේ මේ ඉන්සියුලින් ජානය. මොකද ගෙනෝමේ විවිධ ජාන තියෙනවානේ. ඒකට තමයි ෂණ පාවිච්චි කරන්නේ. ඊට පස්සේ මේ ආකාරයට ප්‍රතිසංයෝජිත DNA අණුවක් අපි හදා ගන්නවා. ඒතර මේක තමයි ක්‍රියාවලිය ප්‍රතිසංයෝජිත DNA අණුවක් සාදා ගැනීම. ඊට පස්සේ අපි බලමු ඒෂණයක්. මම දැන් කතා කරා ඒෂණයක් කියන්නේ මොකද්ද කියලා. දැන් DNA ඒෂණයක් කියන්නේ ඇත්තටම දැන් මාධ්‍යයක DNA මාධ්‍යයක තියෙන අනුපූරක න්‍යූක්ලියෝටයිඩ් හඳුනා ගන්න භාවිත කරන තනිදාම DNA අණුව. මේක භෂ්ම අණුපිළිවෙල අපි දන්නවා. හැබැයි මේ DNA අණුව ඒ වගේම සලකුණු කරලා තියෙනවා. බොහෝ විට ප්‍රතිදීප්ත කරලා තියෙනවා. එහෙම නැත්නම් විකිරණශීලී සමස්ථානික පාවිච්චි කරලා සලකුණු කරන්න පුළුවන්. බොහෝ විට පාවිච්චි කරන්නේ මං හිතන්නේ ෆොස්ෆරස් 32 අණුව. ඒතර මෙන්න මේ මෙතන මේ ඒෂණයක් කියන්නේ ඇත්තටම දෙමුහුම්කරණය මගින් අනුපුරක න්‍යූක්ලියෝටයිඩ් අනුක්‍රමණයක් අනාවරණය සඳහා භාවිතාවන තනිදාම සලකුණු කළ DNA ඛණ්ඩයක්. ඒක තනිදාමයක් මතක තියාගන්න. එතකොට ඒකට පුළුවන් අනුපූරක න්‍යූක්ලියෝටයිඩ් තියෙන DNA හඳුනා ගන්න සාම්පලයක. එතකොට මේ මෙතනදී ඇත්තටම අපි ඒ හඳුනාගත්තද කියලා දැනගන්න වෙන්නේ. අපි දැනගන්න ඕනේ මේක යුගල් වුණාද කියලා. නැතු DNA පේන්නේ නැහැනේ. එතකොට අපි කරන්නේ ඒ අදාළ ඒෂණය විකිරණශීලී සමස්ථානිකයක් මගින් සලකුණු කරන්න ඕනේ. ඒ සඳහා P32 පාවිච්චි කරනවා කියලා බහුලව පාවිච්චි වෙනවා. ඊළඟට අපි බලමු දැන් මේ තියෙන්නේ ඒක සාරලව දක්වලා තියෙන රූප සටහනේ. උගොන්ට පේනවා අර ඉලක්ක DNA. එතකොට අපි ඒක දුස්සභාවීකරණය කරලා අපි හදා ගන්නවා තනි පටය. අරගෙන අර තරු සලකුණු වලින් තියෙන්නේ ඒ විකිරණශීලී සමස්ථානික වලින් සලකුණු කරලා. ඊට පස්සේ අතරම අපිට පුළුවන් සාම්පලයක ඊට අනුරූප භෂ්ම තියෙන DNA හඳුනා ගන්න. මොකද විකිරණශීලී සමස්ථානිකයේ තියෙන නිසා අපිට ප්‍රතිදීපණය කළ බලන්න පුළුවන්. මොහොම් කිරීමක් සිද්ධ වෙනවා. ඊළඟට ධාරක සෛලයක් තුළට ආගන්තුක DNA ලබා ගැනීමේ ක්‍රම. මම ඔයගොල්ලන්ට කිව්වා ධාරක සෛලයකට ආගන්තුක DNA සහිත වාහකයන් ඇතුළු කිරීම හරි දුෂ්කරයි. මොකද බාහිර DNA තියෙන නිසා. ඉතින් ඒතර බාහිර DNA හැම වෙලෙම බලන්නේ ඒක ආගන්තුක දෙයක් විදියට තමයි හඳුනගන්නේ ධාරක සෛලිය. ඒ නිසා හැම වෙලෙම ප්‍රතික්ෂේප කරන්න බලනවා. නමුත් මේ සඳහා ක්‍රම කීපයක් දැනට භාවිතා වෙනවා. එකක් තමයි පරිණාමණය. අනිත් එක තමයි පාරසාධනය. ඊළඟට ජානතුවක්කු සහ
agrobacterium කියන බැක්ටීරියාව මේක බොහෝ විට ශාක තුලට දාන්න ශාක සෛල තුලට DNA අතුළු කිරීමට පාවිච්චි වෙනවා agrobacterium බැක්ටීරියාව. එතකොට මේ වලින් ඇත්තම ජානතුවක්කු කියන උපකරණය අනිත් ක්‍රම දෙකම පරිණාමණය පාරසාධනයේ බොහෝ විට පාවිච්චි කරන්නේ බැක්ටීරියා භක්ෂක සම්බන්ධයෙන්. ඊට පස්සේ බලමු DNA sequencing නැත්නම් අනුක්‍රමණය අනුක්‍රමය කියන්නේ මොකක්ද කියලා අනුක්‍රම නිර්ණය. ඒ තමයි DNA අණුවක නයිට්‍රජනීය බාෂ්පවල නිවැරදි අණුපිළිවෙල නිර්ණය කිරීමේ ක්‍රියාවලිය. DNA අණුවක නයිට්‍රජනීය බාෂ්මවල කියන්නේ නියුක්ලියෝටයිඩ් බාෂ්මවල නිවැරදි අණුපිළිවෙල නිර්ණය. මොකද ඒකෙනේ තොරතුරු තියෙන්නේ. ඊළඟට මේක භාවිතා කරන අවස්ථා බොහොමයක් තියෙනවා. ආණුක ජීව විද්‍යාවේදී පරිණාමික ජීව විද්‍යාවේදී කියන්නේ අපිට පොසිල හම්බුනාට පස්සේ ඒවා කොච්චර කාලයක් කියන්නේ කොයි ජීවීන්ටද සමාන කියන්නේ අගල දන්නවා මිනිසාගේ පරිණාමයේදී විවිධ වූ විශේෂ තියෙනවානේ ඒක කොයි කට්ටියටද වැඩියෙන් සමාන. එහෙම නැත්නම් ප්‍රයිමේටාවන් අතර සම්බන්ධතාවයක් තියෙනකොට ඒ වගේ දේවල් වලදී මේක ඕන වෙනවා. ඊළඟට වෛද්‍ය විද්‍යාවේදී අනිවාර්යයෙන්ම අපිට ඔය ගොඩක් වෙලාට රෝග හඳුනා ගන්න එහෙම අවශ්‍ය වෙනවා. ඒ වගේම වෝහාරික කටයුතු කියන්නේ ෆොරෙන්සික් මෙඩිසින් වලදී විශේෂයෙන්ම අපරාධ විද්‍යාවේදී ඒ වගේ දේවල් වලදී හඳුන්වනවා. ඊළඟට මෙටාජාන විද්‍යාව. මෙටාජාන විද්‍යාව කියන්නේ අතරම දැන් ඔයගොල්ලෝ දන්නවනේ පාංශ චුද්‍ර ජීවීන් ගත්තාම අපිට විශාල ප්‍රමාණයක් ඉන්නවා. ඒතර අපි යම් කිසි ශාස්ත්‍රයක පාංශ චුද්‍ර ජීවීන් ඔක්කොම ගෙනල්ලා අධ්‍යයනය කරන්න බෑනේ. අපි කරන්නේ ඒ වෙනුවට අපි අර ඔක්කොම නියෝජනය වෙන පරිදි සාම්පලයක් අරගෙන ඒ සාම්පලය තමයි අපි මේ විදියට පරීක්ෂා කරන්නේ. පරීක්ෂා ඒතකොට ඒකට තමයි අපි මෙටාජාන විද්‍යාව කියලා කියන්නේ. ඊළඟට අපරාධකරුවන් හඳුන ගැනීම. දැන් මේක ඇත්තටම අපි භාවිතා කරන්නේ අර කේත නොවන DNA අනුක්‍රම. කේත නොවන DNA අනුක්‍රම. ඒතකොට ඒවා ගැන ඔයගොල්ලෝ දන්නවා ඔයගොල්ලන්ට දීලා තියෙනවා. මේ කුඩා සමපාටික පිළියුම් කියලා. කුඩා සමපාටික එමෙතන කියන small tandem repeats මේවා නිර්කේත අනුක්‍රම. එතකොට ඒක පුජ්‍යලයාගෙන් පුජ්‍යලයාට ඒවල සංඛ්‍යාවන් වෙනස්. එතකොට මේවා ඔයගොල්ලෝ දන්නවා අර පුනරාවර්තනය වෙමින් කීපයක් තියෙනවා. එතකොට පුනරාවර්තන ඒකක ගාන එක එක පුජ්‍යලයාට වෙනස්. දැන් ඔයගොල්ලෝ පේනවා අර මිනිමරුම සිදු ස්ථානයෙන් ලබාගත්තු රුධිර සාම්පලයේ තියෙනවා. එතන ගත්තු ඒ පුජ්‍යලයාගේ රුධිර සාම්පලයේ තියෙනවා ඒ ඒකක එක වර්ණ එකක තියෙනවා 12ක්. අනිත් සමජාතිකයේ තියෙන 16යි. මොකද කිසිම වෙලාවක ඒ පුජ්‍යලයාගේ තියෙන මේ නිර්කේත අනුක්‍රම සංඛ්‍යාව එයාලගේ දෙමව්පියන්ට සමාන නැහැ. සර්ව සම නැහැ. මොකද දෙමව්පියන්ට ඇවිල්ලා තියෙනෙත් එයාලගේ දෙමව්පියන්ගෙන්. එතකොට එක එක ආකාරයට මේ විදිහට වෙනස් වෙනවා. ඊට පස්සේ තියෙනවා මේ අපි සැක කරන පුජ්‍යලයන් දෙන්නේගේ මේ නිර්කේත අනුක්‍රම. දැන් ඕගොල්ලෝ පේනවා මෙන්න මේ B කියන පුද්ගලයාගේ නිර්කේත අනුක්‍රම සමානයි අපිට ඒ අපරාධයේ සිදු ස්ථානයේ හම්බු රුධිර සාම්පලයේ ඇති නිර්කේත අනුක්‍රම වල 12යි 16යි. ඒවට තමයි අපි කියන්නේ මේ කුඩා සමපාටික පිළියුම්. STR කියලා අපි කෙටියෙන් හඳුන්වනවා. ඒතර අපි ඊට පස්සේ කරන්නේ සාම්පලය අරගෙන ඔහොම ජල විද්‍යුතාගමනය කරාම මේ ආකාරයට අපිට DNA ඛණ්ඩ බලා ගන්න පුළුවන්. ඊළඟට පීතෘත්වය දැන් සමහර වෙලාවට පීතෘත්වය හඳුනා ගැනීම එතනදිත් අපි භාවිතා කරනවා මේ DNA නිර්ණය අනුක්‍රම නිර්ණය. දැන් මෙතන ඕගොල්ලන්ට පේනවා දැන් මේ වගේ සිද්ධි වෙන්න පුළුවන් සමහර වෙලාවට දැන් ආරෝග්‍ය ශාලාවල වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙනත් සමහර ජනවාසවල වෙන්න පුළුවන්. ඒතර මෙතන මවගේ DNA අනුක්‍රමයේ තියෙනවා දරුවගේ DNA අනුක්‍රමයේ තියෙනවා පියායයි සැක කරන 3 දෙනෙක්ගේ DNA අනුක්‍රම තියෙනවා. එතකොට අපිට මේ විදිහට අනුක්‍රම නිර්ණය කරලා බලන්න පුළුවන් හරියටම දැන් මෙතන ඇත්තටම දරුවගේ හරියටම පියාගේ එකත් එක්ක නෙමෙයි ඇත්තටම අම්මයි තාත්තයි දෙන්නගේ මේවා මේ අනුක්‍රමයේ තියෙනවා. එතකොට අපි මෙතනදී අපිට පේනවා මේ විදිහට ගත්තාම මෙන්න මේ 3 වෙනි පුද්ගලයා තමයි මේ දරුවගේ පියා කියලා. උගොන්ට පේනවා මවගේ 3ක් තියෙනවා. ඉතුරු 3 පියාගෙන් ඇවිල්ලා තියෙනවා.
DNA අනුක්‍රම. ඉතින් මේ ආකාරයට පීතෘත්වය හඳුන ගැනීමට පාවිච්චි කරනවා. තව බොහෝ දේවල් සඳහා මේ DNA අනුක්‍රම නිර්ණය පාවිච්චි කරනවා. රෝග විනිශ්චය සඳහා ඊළඟට සමහර වෙලාවට දැන් අපි ගත්තොත් එහෙම මේ විවිධ කටයුතු වලදී DNA අනුක්‍රම පාවිතා කිරීමෙන් හරියටම නිවැරදිවම අපිට කියන්න පුළුවන් අදාළ DNA පිළිබඳව. ඊළඟට අපි පාවිච්චි කරනවා පොලිමරිස් ධම්ම ප්‍රතික්‍රියාව PCR. පොලිමරිස් ධම්ම ප්‍රතික්‍රියාව කියන එක අපි බලමු මොකක්ද කියලා. පොලිමරිස් චේන් රියැක්ෂන් ඉහළ නිර්වද්‍යතාවකින් යුක්තව ඉතා කුඩා DNA ප්‍රමාණයකින් පිටපත් විශාල සංඛ්‍යාවක් ගන්න එක. එතකොට මේකෙදී භාවිතා වන අවස්ථා දැන් ඔයගොල්ලෝ දන්නවා මේ භයානක වෛරස රෝග තිබිච්ච කාලෙදී ඒවා ආසාදිත පුජ්‍යලයන් හඳුනගන්න පාවිච්චි කරනවා. උදාහරණ HIV, COVID-19, hepatitis සඳහා සායනික නිදර්ශක විශ්ලේෂණ. ඒ කියන්නේ කවුරු හරි ආසාදිතයෙක් ඉන්නවා නම් යා ඒකෙන්මද ආසාදනය වෙලා තියෙන්නේ කියලා හඳුන ගන්න පුළුවන්. ඊළඟට ප්‍රවේණික රෝග ඇති කරන විකෘති විශ්ලේෂණය සඳහා පාවිච්චි කරනවා. ඒ වගේම අධිකරණ කටයුතු වලදීත් DNA අනුක්‍රම නිර්ණය කිරීම. ඊට පස්සේ 32 PCR වලදී භාවිතාවන විශේෂිත පොලිමරේස් DNA පොලිමරේස් වල විශේෂත්වය. මොකද PCR යන්ත්‍රයේදී ඇත්තටම DNA දුස්සභාවීකරණය කරන ඉතා ඉහළ උෂ්ණත්වයකට ඊට පස්සේ ආපහු සීතලනය කරනවා. එතකොට මේකට මේ තාප ප්‍රතිරෝධී වෙන්න ඕනේ. මේ පොලිමරේස්. මොකද ඔයගොල්ලෝ දන්නවා එන්සයිම විනාශ ඉහළ උෂ්ණත්වයේදී විනාශ වෙනවා. ඒ නිසා අපි පාවිච්චි කරනවා මෙතනදී තාප ප්‍රතිරෝධී ටැක් DNA පොලිමරේස්. මේක ලබා ගන්න නිස්සාරණය කරගන්නේ තාපකාමී බැක්ටීරියාවකින්. ඒක තමයි තර්මස් ඇක්වටිකස් කියන එක. එතකොට මෙයා මේ එන්සයිම් එක ඉහළ උෂ්ණත්වයට විනාශ වෙන්නේ නැහැ. ඒකයි අපි මේක භාවිතා කරන්නේ. ඊළඟට පොලිමරේස් ධාම් ප්‍රතික්‍රියාවේ එක් තාපජ චක්‍රයකට අයත් පියවර. පියවර තමයි දුස්සභාවීකරණය. මුලින්ම දුස්සභාවීකරණය කරනවා DNA sample තියෙන DNA. ඊට පස්සේ අපි මේක දැන් පිටපත් කරන්නනේ ඕනේ. එතකොට අපි මේකට මූලිකය සම්බන්ධ කරගන්න ඕනේ. මූලිකය සම්බන්ධ කිරීම සඳහා නැවත උෂ්ණත්වය අඩු කරන්න ඕනේ. ඊට පස්සේ ධාමය දිගු වීම. එතකොට අදාළ උෂ්ණත්වය තමයි දුස්සභාවීකරණයේ සෙන්ටිග්‍රාන්සක 94 පාවිච්චි කරනවා. තාපානුෂිත යුගලණය කියන්නේ නැවත මූලිකයත් සමග භෂ්ම යුගල් කරගන්න ඕනේ. එතකොට අඩු කරනවා. ඊට පස්සේ ධාමය දිගු වීම කියන්නේ දැන් අලුත් DNA අණු සංශ්ලේෂණය. ඊළඟට අපි බලමු PCR සඳහා අවශ්‍ය අමුද්‍රව්‍ය. PCR දැන් මම රූපසටහනේ පෙන්눔 කරනවා. PCR යන්ත්‍රය තියෙනවා. ඒකට දාන්න ඕනේ දේවල්. එකක් තමයි දැන් අපි පිටපත්නේ ගන්න ඕනේ. ඒතර නියුක්ලියෝටයිඩ් ඕනේ. ඩියොක්සිරයිබෝ නියුක්ලියෝටයිඩ්. අර පොලිමරේස්, ස්ටැක් පොලිමරේස් එන්සයිම ඕනේ. මූලිකය සම්බන්ධ කරගන්න. ඊට පස්සේ මූලිකයක් ඕනේ. ඊළඟට පිටපත් කළ යුතු DNA sample අපි ඇතුළු කරන්න ඕනේ. මේ ඔක්කොම ඇත්තටම ටියුබ් එකක දාලා මේකේ ඇතුළට දාන්නේ. ඊට පස්සේ අපි ස්විච් එක ක්‍රියාත්මක කරාම අපිට අවසානයේදී චක්‍ර ගාන ඕන ගාන දැම්මහම පිටපත් ගාන විශාල ප්‍රමාණ වලින් ලබා ගන්න පුළුවන් හරි ඉක්මනටම. ඊළඟට අපි බලමු මේ තියෙන පොලිමරේස් ධාම ප්‍රතික්‍රියාවේ අවස්ථා කීපයක්. මම 1 2 3 කියන්නේ ඇත්තටම මුල්ම එක තමයි දුස්සභාවීකරණය. සෙන්ටිඩාන්සක 94ට රත් කිරීමෙන් කරන්නේ පට දෙක වෙන් වෙලා තනි ධාම් පිටපත් හැදෙනවා. ඊට පස්සේ තාපානුෂිත යුගලණයේදී ඔගොන්ට පෙන රතු පාටින් දක්වලා තියෙන මූලිකය ඒක යුගල් කරන්න නම් අපි නැවතත් මේක උෂ්ණත්වය අඩු කරන්න ඕනේ. ඊට පස්සේ තුන්වෙනි එකේ තියෙන ධාමයේ දීර්ඝණය කියන්නේ නව DNA පිටපත් හැදෙන්නේ. ඊළඟට ප්‍රවේණිකව විකරණය කරන ලද ශාකවලට හඳුන්වා දී ඇති කෘෂිකාර්මිකයෝ වැදගත් ලක්ෂණ කීපයක් දෙන්න කියලා ඒකට නිදසුණා. මේවා ඔයගොල්ලෝ දන්නවා පලි බෝධ ප්‍රතිරෝධීතාවය බැසිලස් තුරින්ජෙන්සිස් බඩේරිඟු ඔයගොල්ලෝ අහලා තියෙනවා BT බඩේරිඟු. ඊළඟට වල්නාශක ප්‍රතිරෝධී රවුන්ඩ් අප් රෙඩි සෝයා බෝංචි. රෝග ප්‍රතිරෝධී ඔයගොල්ලෝ මුදුපුල්ලි රෝගයට ප්‍රතිරෝධී පැපොල්. ඊළඟට පෝෂණාගය වැඩි රන්සහල් ගැන අහලා තියෙනවා විටමින් A වැඩිපුර ලබා දෙන්න පුළුවන්. ඉතින් මීට අමතරව තවත් නිදසුන් ගොඩක් තියෙනවා මේ කීපය. ඊළඟට බලමු ජාන සුසංයෝගී ජීවිතේ ජීවීන් භාවිතයේ සම්බන්ධයෙන් ඇතිවිය හැකි පාරිසරික ගැටලු. ගොඩක් තියෙනවා සෞඛ්‍ය ගැටලු තියෙනවා පාරිසරික ගැටලු තියෙනවා සමාජ ආර්ථික ගැටලු තියෙනවා. පාරිසරික ගැටලු ගත්තහම මෙන්න මේ අපිට සඳහන් කරන්න පුළුවන්. කෘමි පලිබෝධයන්ට ප්‍රතිරෝධී භෝග මගින් ඉලක්ක නොවන කෘමිනුත් විනාශ වෙන්න පුළුවන්. ඊළඟට වල්නාශක වලට ප්‍රතිරෝධී ජාන භාවිතය නිසා කියන්නේ ඒවා නිතර නිතර පාවිච්චි කිරීම නිසා ඒවා ප්‍රතිරෝධී වෙලා අපිට ලැබෙනවා සුපිරි
වල්පැලැටි. සුපිරි වල්පැලැටි කියන්නේ අපිට එතකොට ඒක පාවිච්චි කරන්න බෑ ආයෙම. ඉතින් ඒවා පාවිතා කිරීම හරිම පරිස්සමෙන් කරන්න ඕනේ. අවශ්‍ය ලාට විතරක්. ඊළඟට අපි දැන් මේ විදිහට ජානසු සංයෝගී ජීවීන්ගෙන් අපිට වැඩිපුර පළදා වෙනවා නම් එහෙමනම් අපි කරන්නේ ඒව විතරනේ වගා කරන්න බලන්නේ. ඒ වගේම තමයි අපිට ලබා දෙනවා ඒව වගා කර. ඒතකොට අපි මොකද කරන්නේ? ඒව විතරක් වගා කිරින්න පෙළඹෙන නිසා අනික් ශාක විශේෂ ශේෂ්ත්‍රයෙන් ඉවත් වෙනවා. ඒතකොට එහෙම වුණොත් එහෙම වෙන්නේ ඥාන විවිධත්වයේ අඩු වෙලා ඥාන සංචිතය අඩු වෙනවා. ඉතින් ඒක ජෛව විවිධත්වයට ලොකු හානියක් වෙන්න පුළුවන්. ඊළඟට අපි බලමු 37 වෙනි ප්‍රශ්නය. පාඩමේ අන්තිම හරියේ මේකේ තියෙනවා කාටිජිනා ගිවිසුම. කාටිජිනා ගිවිසුමේ මොකද්ද අරමුණ කියන එක. ඇත්තටම ජෛව සුරක්ෂිතතාවය පිළිබඳවයි මේ ගැන කතා කරන්නේ. අරමුණ තමයි නූතන ජෛව තාක්ෂණයේ ප්‍රතිඵල ලෙස දැන් අපි හදලා තියෙනවනේ ප්‍රවේණිකෝ විකරණය කළ ජීවීන්, ජෙනටිකලි මොඩිෆයිඩ් ඕගනිසම්, ඒ වගේම සජීවී විකරණය කළ ජීවීන්. ඒ කියන්නේ අපි සජීවීව විකරණය කළ ජීවීන් කියන්නේ සජීවීව විකරණය කරලා ගත්ත ජීවීන් ඉන්නවා. දැන් බැක්ටීරියා වර්ග ඉන්නවනේ. අන්න ඒගොල්ලොන්ගෙන් විය හැකි අවදානමේ ජෛව විවිධත්වය ආරක්ෂා කිරීම. මොකද මේවල ගැටලු තව තියෙනවා. ඒවා තාම සාකච්ඡා කරමින් පවතින්නේ. ඉතින් අවදානමක් තියෙනවා. ඒ වලින් බලපෑමක් තියෙන ජෛව විවිධත්වයට ඇති වෙන්න පුළුවන්. ඒක පුළුවන් තරම් අඩු කරගන්න සමයි මේ සම්බන්ධයෙන් කතා කරන්නේ. එතකොට මේ සම්බන්ධයෙන් ලංකාවෙත් අවධානය ලැබිලා තියෙනවා. මොකද අපිට ගොඩක් එනවා පිටරටින් මේ විදිහට ඥාන තාක්ෂණයෙන් හදපු විවිධාකාර ප්‍රතිඵල. එතකොට කාටිජිනා ගිවිසුමෙහි කාටිජිනා ගිවිසුමට අනුකූලව ශ්‍රී ලංකාව තුළ ජෛව සුරක්ෂිතතාවය ගැන සැලකිලිමත් වෙලා තියෙනවා. ඉතින් ඒ සඳහා ඇත්තටම මොන ආයතනයේද තීරණය ගන්න කියලා අහනවා. ඒ තමයි අමාත්‍යංශය ඇත්තටම වෙනස් වෙන්න පුළුවන්. නමුත් දැනට මෙන්න මේ ජෛව විවිධත්ව ලේකම් කාර්යාලයේ දැනට තියෙන එක මහවැලි සංවර්ධන සහ පරිසර අමාත්‍යංශයට තියෙනවා. මොකද අපිට ගොඩක් එනවා පිටරටවල් වලින් මේ තක්කාලි වර්ග, සෝයා වර්ග, විවිධාකාර දේවල් එනවා. එතකොට ඒ වලින් අපේ රටට ප්‍රශ්නයක් වෙයිද, අපේ භෝගවලට ප්‍රශ්නයක් වෙයිද, ඒ ගැන සැලකිලිමත්. ඉතින් මං හිතනවා මේ පාඩමේ ප්‍රශ්න මම මේ 38කින් වගේ සාකච්ඡා කරා. පාඩම ඔගොල්ලෝ යම් කිසි මේ සම්බන්ධයෙන් දැනුමක් ලබා ගන්න නැති කියලා හිතනවා. එහෙමනම් අද පාඩම මම මෙතනින් අවසන් කරනවා. අයිබෝවන්.